අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා Anytiplk වෙතින් ගෙන අලුත් වීඩියෝ එකට. අද අපි කරන්න යන්නේ ඔයාලගේ hard disk එක මොන වගේ තත්ත්වයකද තියෙන්නේ කියලා බලා ගන්න පුළුවන් ක්‍රමයක් ගැන කතා කරන්න තමයි යන්නේ. ඒ කියන්නේ ඔයාලගේ hard disk කාලයක් යනකොට ඒකේ උෂ්ණත්වය වගේ දේවල් නිසා hard එක කොහොමත් කාලයක් ඇදී පරණ වෙනින්දත් ඔයාලගේ hard disk එක වැඩ කරන්නේ නැතුව යන්න පුළුවන්. අපි ඒක නිසා ඒ වගේ දෙයක් වෙන්න පුළුවන්ද කියලා බලා ගන්න පුළුවන් පොඩි software එකක් තියෙනවා. අපි ඒකෙන් අද කොහොමද hard disk එක මොන වගේ තත්ත්වයක තියෙන්නේ කියලා check කරගමු. ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ ඔයාලගේ browser එකට ගිහිල්ලා CrystalDiskInfo කියලා type කරගන්න ඕනේ. මම මේ විදිහට type කරගන්නවා එතන. මම හිතනවා ඔයාලට පේනව නේද? හරි, ඊට පස්සේ enter කරගන්න. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන උඩින්ම එනවා වෙබ්සයිට් එක කියලාගේ CrystalDiskInfo කියලා. ඒකට ගියාම හරි මෙන්න මේ විදිහට යන්න ඇතුළට. ඔයාලට site එකේ interface එක මේ විදිහට බලා ගන්න පුළුවන්. මම මේකේ මේ විදිහට යටට පොඩ්ඩක් ගිහිල්ලා බලන්නම් කොහොමද ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න තියෙන්නේ කියලා. ඔයාලට පේනවා මෙතන system requirements, OS එක, architecture එක වගේ දේවල්. ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මෙන්න මේ download කියන බටන් එක. ඒක press කරාම ඔයාලට මෙන්න මේ වගේ iPhone පිටුව reload වෙනවා. එතනදී ඔයාලට මෙන්න මෙතන standard edition කියන එකේ කැමති එකක් තෝරගන්න පුළුවන්. මම මෙතන පළවෙනිටම තිබ්බ එක සිලෙක්ට් කරනවා. මොකද ඒක ගොඩක් අඩු MB ප්‍රමාණයක් තමයි තියෙන්නේ. ඒක නිසා ඊට පස්සේ ක්ලික් කරගත්තම පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට ඩවුන්ලෝඩ් වෙනවා. MB 5ක් 6ක් වගේ තමයි පොඩි ගාණක් තියෙන්නේ. ඔයාලට ඒක ඩවුන්ලෝඩ් වෙන්නේ RAR ෆයිල් එකක් විදිහට. ඔයාලා ඒක මේ විදිහට එක්ස්ට්‍රැක්ට් කරගන්න ඕන. එක්ස්ට්‍රැක්ට් කරගත්තන් පස්සේ ඉන්ස්ටෝල් කිරීමක් කරන්න අවශ්‍ය නැහැ. ඔයාලට මෙතන මේ තියෙන වගේ හරි එක තෝරගත්තාම මෙන්න මේ විදිහට yes no කියලා එකක් එනවා. ඒක ඇවිල්ලා okay දුන්න ගමන් මෙන්න මේ විදිහට run වෙන්න පටන් ගන්නවා. ඔයාලට මුලින්ම software එක මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒකේ ඔයාලට වගුවක් වගේ යට තියෙනවා පේනවා. ඒ වගේ මෙතන hard disk එකේ name එක තියෙනවා. ඒ වගේම capacity එකක් තියෙනවා. ඒ වගේම මෙතන ගත්තොත් ඔයාලට පොඩි පොඩි විස්තර ටිකක් තියෙනවා. ඒකේ interface එක SATAද IDද වගේ දේවල්. ඒ වගේම transfer mode එක, මේකේ drive letters ටික වගේ දේවල් වලට මෙතනින් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ගත්තොත් මෙතන කැරකෙන වට ප්‍රමාණය මිනිත්තුවකට RPM ඒක 7200යි කියලා ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා මෙතන health status කියන එකේ good කියලා තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මේ hard එක තරමක් හොඳයි. ඒ කියන්නේ බය වෙන්න දෙයක් නැහැ කියන එක. ඒවට ඉතින් ඒක හරියටම කියන්න බෑ. මේකෙන් අපිට මේ software එකෙන් දල අදහසක් විතරයි ගන්න පුළුවන්. හුඟක් වෙලාවට මේකේ මෙහෙම આવොත් නම් හොඳයි. සමහරක් hard disk වල ඔයාලට මෙතන එනවා bad, coution වගේ දේවල්. අන්න ඒ වගේ දේවල් આવොත් එහෙම පොඩ්ඩක් අපි hard disk එකේ දත්ත ගැන පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න ඕන. ඒ කියන්නේ අපි hard එක ගැන අපිට එච්චර විශ්වාසයක් තියන්න බැරි තත්ත්වයක් වුණාම තමයි මේ වගේ coution හරි good නෙමෙයි මේ bad කියලා වගේ එන්නේ. ඉතින් මෙතන temperature එකත් බලා ගන්න පුළුවන්. ඔයාලා පුළුවන් තරම් hard disk එකේ temperature එක අඩුවෙන් තියාගන්න බලන එක තමයි හොඳ. සාමාන්‍යයෙන් 40ට අඩුවෙන් වගේ තියා ගන්නවා නම් ගොඩක්ම හොඳයි. වෙලට මම කලිනුත් වීඩියෝ එකක් දාලා තියෙනවා මුළු PC එකේම උෂ්ණත්ව චෙක් කරන විදිහ ගැන. මම මේක ලින්ක් එක දැන් උඩින් දාන්නම් කාඩ් එකක් විදිහට. ඔයාලට එතනින් ගිහිල්ලා මේ වීඩියෝ එක බලන්නත් පුළුවන්.
ඉතින් ඒ වගුවක් වලට පේන යට තියෙනවා. ඒක මුලින්ම ID attribute name current එයාගේ worst threshold වගේම raw values කියලා තියෙනවා. ඉතින් ඔයාලා මුලින්ම අලුතෙන්ම hard එකක් ගත්තාම හුඟක් වෙලාවට ඔය threshold කියන එකේ හුඟක් බිඳුව තමයි තියෙන්නේ. ඔයාලට පේනවා එතන read error rate එක 100යි 100 මෙතන 16 කියලා තියෙනවා. ඒ කියන්නේ මේ 100ට හුඟක්ම ලං වුණා තියෙනවා නම් තමයි පොඩ්ඩක් කාලයක් ඇද්දි coution වගේ එරයක් එන්න බලන්නේ. දැන් මෙතනත් පේනවා දෙවෙනි එකෙත් 100 ඊට හැබැයි 100 තියෙන ඒ වගේම 54 තියෙනවා. ඒ කියන්නේ දැන් මෙතන තියෙන අගයන් වලට හුඟක්ම මෙතන තියෙන අගය ගොඩාක් ළඟයි කියන්නේ errors එන්න හුඟක් බලනවා hard disk එකේ. ඉතින් මෙතන මේ software එකෙන් ගොඩක් errors පෙන්නවා කියලා hard එක එහෙම එකපාරම පිච්චෙන්න බලන්නේ නැහැ. ඒ වුණාට ඉතින් ගොඩක් වෙලාවට ඔය එකෙන් error එක ආවම පස්සේ hard disk එක කාලයක් ඇද්දි පිච්චිලා යනවා. ඉතින් ඒක හුඟක් අපේ කට්ටියටත් වෙලා තියෙනවා යාළුවන්ට. ඉතින් ඒක නිසා ඔයාලට මේ ගොඩක් වටින software එකක්. ඔයාලා මෙතනත් ඔයාලට පේන මේ reallocated sector count එක වගේම එතන 100යි 5 තියෙන. ඒ කියන්නේ අවුලක් නැහැ. seek error rate එක දැන් ඒක වලට පේන තැන 100ට හුඟක් ළඟයි 67. ආන් ඒ වගේ ඉතින් ඒක නම් එච්චරම ප්‍රශ්නයක් නැහැ. මොකද hard එකේ health status එක උඩ good කියලා තියෙන හින්දා. ඉතින් ඔය වගේ මොකේ යටටම තියෙනවා ඒවා ගොඩක් ඒකේ අදාළ අගේට හුඟක් ලං වුණාම තමයි ඉතින් උඩ ඔය error එක එන්නේ. ඉතින් ඔයාලට මේ software එක download කරගෙන මේකෙන් ඔයාලට පොඩ්ඩක් check කරලා බලන්න පුළුවන් ඔයාලගේ hard එකේ health status එක කොහොමද තියෙන්නේ කියලා. ඔයාලට පේනවා මෙතනත් 60 තියෙනවා. spin retry count එක. ඒ කියන්නේ ඉතින් මේක ටික ටික දැන් වැඩි වෙලා තියෙන්නේ. ඔයාලට පේනවා එතනින් යටට තියෙන හුඟක් බිඳු තමයි තියෙන්නේ. මම ඔයාලට කලින් කිව්වා අලුත් hard disk එකක් ගත්තාම පස්සේ හුඟක් වෙලාවට ඔය threshold කියන වගේ ඔය තීරුවේ හුඟක් බිඳු තමයි තියෙන්නේ. අලුත් hard disk වල දැන් මේක පරණ hard එකක් ඉඳලා ඉතින් මේකේ උන්න 60ක් තියෙනවා කියන්නේ 100ට ළඟයි. කොහොමත් මේ hard disk එකෙත් පොඩි errors වගේක් තියෙනවා. ඒක මම දන්නවා. කොහොමත් මේ hard disk එකත් ගැනත් මටත් වැඩි විශ්වාසයක් තියන්න බෑ. මොකද මේකෙත් ගොඩාක් errors එනවා. ඉතින් මේ hard disk එකත් මම පුළුවන් වෙලාවක අයින් කරන්න තමයි තියාගෙන ඉන්නේ. බලමු ඉස්සරහට මොනවා වෙයිද කියලා. අපිට මේකෙන් පොඩි දල අදහසක් තමයි ගන්න පුළුවන් වෙන්නේ. ගොඩක් මේ software එක පාවිච්චි කරනවා මේ වගේ hard එක check කරන්න. hard එක අර වගේ coution වගේ කියලා මෙතන ඇවිල්ලා තියෙනවා නම් එහෙම දත්ත ටික වෙලා වෙනත් එක්කට copy කරලා වගේ තියාගන්න එක හොඳයි. hard එක එහෙම ඇවිල්ලා තිබ්බත් ඔයාලට කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වුණාට ඉතින් අවදානමක් ගන්න නැතුව ඔයාලගේ වටිනා දත්ත වෙනත් hard disk එකකට වගේ දාගෙන backup කරගන්න එක තමයි කරගන්න තියෙන්නේ. මේ වගේම වීඩියෝස් වලට තවත් ඉස්සරහට බලන්න ඕන නම් ඔය දකුණු අත පැත්තේ තියෙන යට රතු පාට subscribe button එක ඔබලා ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් ඔබපුවාම ඔයාලට මම දාන අලුත්ම වීඩියෝ එක notification එකක් වගේ phone එකට වගේම PC එකට ලැප් එකට ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අදට සමු ගන්නවා වෙනත් වීඩියෝ එකකින් හමුනතුරු මම නිපුණ දිල්ෂාන්. Thank you.